සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා දෙනෙත් අකඩමි YouTube channel එකේ brand new video එකට. ඉතින් මම short video එකක් දැම්මා මෙන්න මේ වගේ YouTube intro එකක්. ඉතින් ගොඩක් අය comment කරලා තිබ්බා මේ intro එක හදන හැටි කියලා දෙන්නේ කියලා. ඉතින් ඒක නිසා මම ඉක්මනට video එකක් ගෙනාවා. ඒ වගේ intro එකක් Filmora use කරලා හරියටම හදාගන්න හැටි. හරි එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව වැඩේට යමු. ඊට කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පහල තියෙන රතු පාට subscribe button එක click කරන්න, bell icon එක all දාගන්න, යාළුවන්ට බලන්න share කරන්න. මම description area එකේ link දෙයක් දාලා ඇති ඒකෙන් ගිහින් zip file එක සහ music එක download කරගන්න. ඉතින් යාළුවනේ zip file එකේ password එක video එකේ කොහේ හරි display වේවි. ඒ password එක zip file එක open කරනකොට ඔයාලා දෙන්න ඕන. හරි download කරගත්තට පස්සේ ඔයාලට මෙහෙම එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම මේ Photoshop file එක open කරගන්න ඕන. Open වුණාට පස්සේ ඔයාලට මෙහෙම interface එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයාලා ඊට පස්සේ ඔයාලගේ channel logo එක මෙතනට add කරගන්න ඕනේ. මම දැන් මගේ channel logo එක මෙතනට drag and drop කරලා දාගන්නවා. ඊට පස්සේ ඔයාලට Photoshop එකේ new tab එකක් open වෙනවා. ඊට පස්සේ ඔයාලා මේ logo එක ඇදලා අරන් ඔයාලා කලින් open කර Photoshop file එක ඇතුළට මෙන්න මේ විදියට දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ logo එක ඔය තියෙන දම්පාඩ logo එක ගන්නට resize කරගන්න ඕනේ. දැන් මම control T click කරලා free transform අරගන්නවා. ඊට පස්සේ මගේ logo එක adjust කරගෙන දම්පාඩ logo එක උඩින් හරියටම තියාගන්නවා. හරි ඊට පස්සේ ඒක ඉවර වුණාට පස්සේ මම ඒ file එක export කරගන්නවා. හරි export කරගත්තට පස්සේ ඔයාලට මම දීපු zip file එකේ තියෙන use images කියන folder එකට යන්න. ගියාට පස්සේ ඔයාලට images ටිකක් සහ PSD file එකක් පේනවා ඇති. ඉතින් දැන් අපි මේ PSD file එක open කරගන්න ඕන. මම දැන් මේක open කරගන්නවා. open වුණාම ඔයාලට Photoshop software එක ඇතුළට යනවා. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඇති layer panel එකේ layers ටිකක් තියෙනවා. ඉතින් මුලින්ම මේ layer 1 කියන එකට වම් පැත්තෙන් තියෙන කොටුව click කරන්න. එතකොට ඒ layer එක display වෙනවා. ඊට පස්සේ ඊට උඩින් තියෙන text layer එකත් ඒ වගේම කොටුව click කරලා enable කරගන්න. හරි ඊට පස්සේ තියෙන්නේ මේ text එක edit කරගන්න. ඒකට text tool එක ගන්න ඕන. text tool එකේ shortcut එක T. හරි ඊට පස්සේ මම මේ text එක select කරලා creative කියලා type කරනවා. හරි ඊට පස්සේ ඔයා layer panel එකට ගිහින් මේ text එක double click කරන්න. කරාම layer style window එක open වෙනවා. ඒකේ මෙතන තියෙන stroke කියන එකට tick එක දාන්න. එතකොට text එක වටේට border එකක් add වෙනවා. ඉතින් මෙතන අගය 5ක් දීලා මෙතනින් okay දෙන්න. හරි ඒ වගේම ඔයාලා අනිත් layers ටිකේ text ටිකත් edit කරගන්න ඕන. ඉතින් ඒ විදියට ඔයාලත් images ටික edit කරගන්න ඕන. හරි ඔක්කොම images ටික edit කරගෙන මේ එකින් එක අපි export කරගන්න ඕන. මම ඔයාලට එකක් export කරලා පෙන්නන්නම්.
හරි මේ විදියට ඔක්කොම ඉමේජස් ටික එක්ස්පෝට් කරගන්න. එක්ස්පෝට් කරගත්තට පස්සේ ඔයාලා Filmora software එක ඕපන් කරගන්න. මම දැන් Filmora software එක ඕපන් කරගන්නවා. හරි ඊට පස්සේ මෙතනින් new project එකක් ඕපන් කරගන්න ඕන. හරි අපි දැන් එක්ස්පෝට් කරගත් ඉමේජස් ටික Filmora එක ඇතුළට import කරගන්න ඕන. මම දැන් ඉමේජස් ටික drag and drop කරලා import කරගන්නවා. ඊට පස්සේ මම මේ ඉමේජ් එක drag කරලා අරන් timeline එකට දාගන්නවා. දාලා මෙතන අපි තප්පර 12කින් cut කරගන්න ඕන. ඉතින් මම මේක තප්පර 12කට අරගන්නවා. ඔයාලට මෙතනින් මේක time එක බලාගන්න පුළුවන්. ඉතින් තප්පර 12කට අරන් මම මෙතනින් මේක වෙන් කරගන්නවා. ඊට පස්සේ මේ කොටස select කරලා delete කරගන්නවා. ඉතින් අහි මේ ඉමේජස් 6 මේ විදියට තප්පර 12න් කට් කරගෙන හදාගන්න ඕන. ඊට පස්සේ අපි මේ ඉමේජ් 6 zoom වෙන්න හදාගන්න ඕන. ඒකට මම මේ ඉමේජ් එක select කරලා මෙතන crop and zoom කියන එකට යනවා. ගිහින් මෙතන pan and zoom යන්න ඕන. ඊට පස්සේ මේ end එක click කරලා end එක ටිකක් move කරගන්න. හරි අන්නේ විදියට මං අනිත් ඒවටත් crop and zoom ගිහින් end එක ටිකක් ලොකු කරගන්නවා. ඔයාලත් ඒ විදියටම images ටික zoom වෙන්න හදාගන්න ඕන. හරි ඊට පස්සේ අපි white color layer එකක් දාගන්න ඕන. ඉතින් මම ඒකට එතන sample color කියන එකට ගිහින් සුදු පාට layer එකක් දාගන්නවා. හරි ඊට පස්සේ ඒක තප්පර 3කින් cut කරගන්නවා. අපි ඊට පස්සේ ඒ වගේ white color layers copy 6ක් ගන්න ඕන. හරි මම ඊට පස්සේ අපි Photoshop එකට දාලා edit කරගත්ත images 6 original images 6 මෙතනට import කරගන්නවා. ඊට පස්සේ මේ මගේ පළවෙනි image එක timeline එකට දාගන්නවා. ඊට පස්සේ මේ image එකත් තප්පර 4කින් cut කරගන්න ඕනේ. හරි ඒ වගේ අපි කලින් පිළිවෙලටම original images ටිකක් දාගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ images 6 මේ white color layer එකක් array එකක් දාගන්න ඕන. හරි ඊට පස්සේ අපි මේක play කරලා බලමු. ඉතින් අපි ඒ විදියට හැම image එකක්ම add කරගෙන ඉවරයි. දැන් අපි මේක export කරගන්න ඕන. Export කරගෙන ඉවර වෙලා අපි ආයි new project එකක් open කරගන්න ඕන. අපි දැන් export කරගත්ත video එකයි මම දීලා තියෙන animation එකයි ඔයාලා හදාගත්ත logo එකයි දැන් open කරගත්ත new project එකට import කරගන්න. හරි ඊට පස්සේ මම මේ green screen animation එක timeline එකට දාගන්නවා. ඊට පස්සේ අපි video එක ඊට යට layer එකට දාගන්නවා. ඊට පස්සේ අපි මේක green screen remove කරගන්න ඕන. ඒකට animation එක double click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන chroma key කියන එක enable කරන්න. එතකොට animation එකේ green screen remove වෙනවා. හරි ඊට පස්සේ අපි මෙතනට අපේ logo එක add කරගන්න ඕන.
ඇඩ් කරගෙන ඇනිමේෂන් එකේ ගානට මේකත් එඩිට් කරගන්න. හරි මම ඔයාලට වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. හරි අපි දැන් වීඩියෝ එක හදලා ඉවරයි. දැන් අපි මේ වීඩියෝ එකට මියුසික් එකක් දාගන්න ඕනේ. මම ඔයාලට මියුසික් එකක් වෙනම දීලා ඇති. ඔයාලා ඒකත් ඩවුන්ලෝඩ් කරගෙන මෙතනට ඉම්පෝට් කරගන්න. හරි මම මියුසික් එක ටයිම්ලයින් එකට ඇඩ් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ මියුසික් එකේ මුල් ටිකේ වැඩක් නැති කොටසක් තියෙන්නේ. ඒක නිසා මම ඒ කොටස මෙතනින් වෙන් කරගෙන මුල් කොටස ඩිලීට් කරගන්නවා. හරි මම වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. හරි යාළුවනේ ඊට පස්සේ මේ අන්තිමට තියෙන්නේත් වැඩක් නැති කොටසක්. ඒ නිසා ඒකත් මම කට් කරලා ඩිලීට් කරගන්නවා. හරි දැන් අපි ඉන්ට්‍රෝ එක හදාගෙන ඉවරයි. මම ඔයාලට ඉන්ට්‍රෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. හරි යාළුවනේ අපිට දැන් තියෙන්නේ මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. මම දැන් එක්ස්පෝර්ට් ගිහින් වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. හරි යාළුවනේ මම වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගෙන ඉවරයි. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක බලලා මේ වගේ ඉන්ට්‍රෝ එකක් ඔයාලත් හදාගනීවි කියලා. එහෙනම් යාළුවනේ අද වැඩේ ඉවරයි. එහෙනම් මම මේ වීඩියෝ එක ඉවර කරනවා. මේකත් කියන්න ඕනේ යාළුවනේ ඔයාලා අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා bell icon එක all දාගෙන තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. හරි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.